Welcome to ebayqa channel. ebayqa knowledge tank version 7.0 අපේ 7 වෙනි installment එක තියෙන ප්‍රශ්න සම්බන්ධයෙන් ඉතින් Q&A session එකක් තිබ්බා PayPal hub එකෙනුත් organize කරලා ඒකෙත් ගොඩක් ප්‍රශ්න තිබ්බා ප්‍රශ්න වලට උත්තර ලැබෙන්නේ නැති. ඉතින් ඒ වීඩියෝ එකක් තියෙනවා මේ series එකේම දාලා. ඉතින් තව ගොඩක් information ලැබෙයි. ඉතින් මේකෙනුත් තව අලුත් තියෙන ප්‍රශ්න වැදගත් වෙන ටිකක් මම බෙදා ගන්නවා ඒකට උත්තරත් එක්ක. ඉතින් ඇත්තටම ඉතින් මේ සීරීස් එක ඇත්තම සෙෂන් එකකට ආවා වගේ තමයි සෙෂන් කීපයකට ආවා වගේ. ඔයාලට ගොඩක් ইনফර්මේෂන් ලැබෙයි. ඉතින් ඔක්කොම තියෙන ප්‍රශ්න කෙනෙක්ට හම්බුනේ ප්‍රශ්න ඔයා ෆේස් කරන්න නැති වුණත් ඔයාට එකකින් ඉදිරියට මේ ප්‍රශ්නෙට මේ ෆේස් කරන්න පුළුවන් වෙන විදියට උත්තරේ ලැබෙයි. එතකොට ඔයා ගොඩක් knowledgeable person කෙනෙක් වෙයි. right පළවෙනි එක තියෙන්නේ SL Tech Review කියන යූසර් වල තියෙනවා කේස් එකක් තියෙනවා eBay එකෙන් ඉන්වෝල්ව් වෙන්නේ හෙට බයර්ට කේස් එක through දවස් 15ක් ඉල්ලලා මැසේජ් දැම්මා බයර් රිප්ලයි නැහැ මොකද කරන්නේ මම මේක රිප්ලයි එක දාලා ඉවරයි එයාට හෙට තිබ්බ කිව්ව නිසා මේකේ තියෙන්නේ මෙහෙමයි මෙයා කියලා තියෙනවා eBay එකේ ඉන්වෝල්ව් වෙනවා දැන් අපේ රිෆන්ඩ් කේස් එකකදී ඒ කියන්නේ රිෆන්ඩ් කියන ඕපන් කේස් එකකදී රිටර්න් හරි item not received කේස් එකක් හරි දුන්නොත් අපිට දෙනවා කාල සීමාවක් මේක නෙගෝෂিয়েට් කරගන්න බයර්ත් එක්ක එතකොට මේ කාල සීමාවෙදී නෙගෝෂিয়েට් කරන්න බැරි වුණොත් බයර්ට ඔප්ෂන් එක තියෙනවා මේකට ඉන්වෝල්ව් වෙන්න කියන්න නැත්නම් බයර් මේකේ රිටර්න් කේස් එකේදී බයර් ෂිප් කරේ නැත්නම් අපිට ඉන්වෝල්ව් වෙලා අපිට කියන්න පුළුවන් මේකට සොලියුෂන් එකක් දෙන්න කියලා. ඉතින් මෙතන මෙයා කියන අවස්ථාවේ තියෙන්නේ බයර් ඉන්වෝල්ව් වෙන්න පුළුවන් අවස්ථාවක්. එතකොට මෙතනදී බයර්ට මැසේජ් එකක් දාලා බයර් රිප්ලයි කරන්නේ නැහැ කියන එක තමයි මෙයා කියලා තියෙන්නේ. එතනදී ඔයාගේ තේ වැරද්දක් නැත්නම් ඔයා බය වෙන්නේ නැතුව ඉන්න. ඔයාට tracking update වෙනවා නම් up to date ගිහිල්ලා නම් තියෙනවා නම් item එක delete වෙලා නම් ඒ වගේ තියෙනවා නම් ඉන්න. හැබැයි එහෙම දෙයක් වෙන්නේ නැතුව ඔයාගේ item එක delete වෙලත් නැතුව tracking update වෙලත් නැතුව ඔයාගේ පැත්තට වැරද්ද තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේක refund කරලා ඉවර කරන්න. එතකන් ඉන්න එපා eBay එකේ involve වෙනකන්. eBay එකේ involve වුණොත් බයර්ගේ favor එකට තමයි මේක අයින් කරන්නේ. හැබැයි ඔය messages දාලා තියෙන එක හොඳයි. මොකද එතකොට ඒගොල්ලන්ට case එක study කරන්න පුළුවන් නිසා. ඉතින් හොඳම දේ තමයි ඔයාගේ පැත්තට වැරද්ද තියෙනවනේ. ඔයාගේ පැත්තට වැරද්ද ගොඩක් percentage වැඩි නම් refund එක දෙන්න. මතක ඇතුවේ refund එක දීලා ඒ refund එක dispute එක open කරලා AliExpress seller එකෙන් අනිවාර්යයෙන්ම ගන්න. නැත්තම් ඔයා loss එකකට තමයි මුහුණ දෙන්නේ. right. marketing G live යහලා තියෙනවා අපි මෙහෙම කරලා මුලින්ම traffic හදලා ඊට පස්සේ දිගටම අපි මේවත listing කරන්න listing එකට දාන්න ඕනේ. මං කියන්නේ මාස 2 3 4ක් ගිහිල්ලා අපිට ඕන කැටගරි එකට යන්න ඕනේ නේද? කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාට කැමති කැටගරි එකකින් පටන් ගන්න. ඒ කියන්නේ එක traffic එකක් එක විදිහකට හදා ගන්න මුලින්ම. අර ගොඩක් මං කියලා දෙනවා hardware එකක් දාපු කෙන මිනිස්සෙක් reload දාන්න ගත්තොත් පිස්සු කියලා හිතනවා. ඉතින් ඒ වගේ තමයි. හැබැයි ඒක build up එකේ මුදලාට පුළුවන් මේ hardware එකේ reload දාන්න කට්ටිය එන නිසා. වැඩි කොට දාන්න එන මිනිස්සු වුණා reload දාන්න. ඉතින් මෙතනදී ඔයා මුලින්ම එක traffic එක එකාකාරව යන්න. හැම එකම mix කරගත්තොත් mix traffic එකක් වෙන්නේ ඒක constant නැහැ. right එතකොට මේක මේ විදිහට ප්‍රැක්ටිස් කරාට පස්සේ නොදැනුවත්ව මේ තියෙන වීඩියෝ එක බලන්න මේ වීඩියෝ එකේදී ගොඩාක් ඉන්ෆර්මේෂන් හම්බුවේ කොහොමද මේ ඔප්ෂන් එක රන් කරගන්නේ කියලා. එතකොට ඔයාලට පුළුවන් හරියාකාරව ඕන් ට්‍රැෆික් එක ඕන විදිහට බිල් කරගන්න. right එතකොට ඔයා කියන එකට අදාළ වෙන මේ මෙන්න මේ වීඩියෝ එක බලන ගොඩක් කට්ටිය මේක මිස් වෙන්නේ නැති මේ වීඩියෝ එකේදී කියන්නේ selling path level 2 ඒ කියන්නේ මේ ඔප්ෂන් එකේ මම කියන්නේ level 1 එකේදී කොහොමද හදාගන්නේ කියලා. ඔය අහන ප්‍රශ්නෙට මෙන්න මේ වීඩියෝ එක බලන්න මේක තමයි level 2 මම level 3 එක තව මාස 2-3කින් වගේ කරන්න ඉන්නේ මොකද එතකොට third level එකට එනකොට ඔයගොල්ලෝ සම්පූර්ණ වෙලා ඒ කියන්නේ මේ මගේ මේ channel එක මුලින් ඉඳන් බලන කෙනෙක් නම් follow කරපු කෙනෙක් නම් second level එකත් හරියට මේ පාවිච්චි කරා නම් third level එකට යන විදිහට මම කරන එක හරි කාලෙට දානවා එක වෙලාවට දැම්මෙන්න මේ වෙලාවට කලින් දැම්මොත් ඒක වැඩක් වෙන්නේ නැහැ effective වෙන්නේ නැහැ ඉතින් මේක හරියට follow කරන ගොඩක් කටේ miss වෙන්නේ නැති මෙන්න මේකේ තියෙන උත්තරේ ගොඩක් කටේ මේ level එකෙන් එහා පැත්තට මොනවද කරන්න ඕනේ කියලා මේක හරියාකාරව බලන්න ඔයාට පෙනේ auction වලින් fixed format වලින් කොච්චර දුරට යන්න හැකි වෙයිද කියලා right ඊට පස්සේ එයාගෙම තියෙන ප්‍රශ්නයක් තියෙන මේ හොඳ ප්‍රශ්න ටික අහලා තිබෙන නිසා මම ගත්තේ මේකේ තියෙනවා පළවෙනි listing එක දාන්න ඕන ලංකා product එකක්ද මොකක් හරි එකක් brand නැති එකක් නැත්නම් අලි එකේ product එකක් දැම්මට කමක් නැද්ද පොඩ්ඩක් පැහැදිලි කරන්න කියලා තියෙනවා sorry
මේකේ මෙහෙමයි. මේ ප්‍රශ්නේ ගොඩාක් ඇහුවා මේ මගේ Q&A session එකේදී. ඒකට දුන්න උත්තරේ මෙන්න මේක. මේ වීඩියෝ එකේ ගොඩාක් information තියෙනවා දැනට පටන් අරගෙන කරගෙන යන විදිය. ඒතර පළවෙනි listing එක දැන් මේක දාලා තියෙන්නේ අපිට ලංකාවට නෙමෙයි හැම ebayqam suspend වෙන ratio ගොඩාක් අඩු දවස්වල. ඒකේ තියෙන මේ method ටික හරි. හැබැයි අපි දැන් ලංකාවේ item එකකින් start කරනවා මෙන්න මේ වීඩියෝ එකේ තියෙන process එකට යන්න. ඒ කියන්නේ මුලින්ම ලංකාවේ item එකක් දාන්න brand එකක් ගන්න නැති මුකුත්. ඒ වගේ ප්‍රොඩක්ට් එකක් දාලා මුලින්ම දෙන්න බිල්ඩ් අප් වෙන්න මේ සස්පෙන්ෂන් එකක් තියෙන එනවද නැද්ද කියලා සතියක් දෙකක් බලන්න. ඊට පස්සේ again ලංකාවේ item එකක් දාලා බලන්න. නැත්නම් drop shipping item එකක් හරි ලංකා location එකක් කියලා දාලා බලන්න. ඒක දෙක තුන යනකොට ඔයාලට තේරෙනවා right මගේ account එකට ප්‍රශ්නයක් නෑ කරගෙන යන්න පුළුවන්. අන්න එතකොට පුළුවන් next step එක විදියට ඔයාලට මේක හරියාකාරව focus කරගෙන අර beginner එකේ විදියට යන්න පුළුවන්. ඊට පස්සේ නැත්නම් මෙන්න මේ eBay auction video එකේ තියෙන විදියට ඔයාලට මේක grow කරගන්න පුළුවන්. හැබැයි මොනවාද මුලින්ම Chinese item දාන්න යන්න එපා. ඉතින් ගොඩක් කඩට මම කියන්නේ ඒකයි මම ගොඩක් මේ channel එකෙත් sorry මේ group එකෙත් දැම්ම මෙන්න මේ වීඩියෝ focus කරන්න කියලා. මේකේ ගොඩක් informations තියෙනවා. Right. Chapa හේවගේ ගහලා තිනවා can we send products through DHL or FedEx? අනිවාර්යෙන් යවන්න පුළුවන් මේ DHL FedEx අතුරක මේ වීඩියෝ එකේ තියෙන නිසා තමයි මම මේ අහලා තියෙන්නේ. මේකෙදි එතකොට cost එක ගැන සැලකිලිමත් වෙන්න. DHL හරි FedEx වලින් යවනවා නම් ගොඩාක් cost එකක් යනවා. ඒ cost එක ඔයාලට cover කරගන්න පුළුවන් product එකක් නම් යවන්න අනිවාර්යයෙන්ම. high end items තමයි ගොඩක් මොතන්ට යන්නේ. පොඩි products නම් යවන්න යන්න එපා. මොකද ලොකු cost එකක් යන නිසා. ඉතින් මම ඒකයි කියන්නේ අපිට ජනවාරි දෙසැම්බර් වෙනකොට වගේ ලොකු cost එකක තියෙන ඒවා අපිට ගොඩාක් sell කරගන්න හැකියාව ලැබෙයි payment gateway එකත් එක්ක. ඉතින් DHL FedEx දැනටත් කරන්න පුළුවන්. ඔයාට PayPal එක issue ගන්න නැත්තම් ලොකු මේ එන ලොකු item ලොකු මේ amounts එනවා නම් ලොකු price tag එකක් වට දාන්න පුළුවන් නම් items වලට මේක අනිවාර්යයෙන්ම යවිය හැකි කිසිම ගැටලුවක් නැහැ. හොඳම මේ carriers දෙකක් තමයි DHL FedEx ඒ කියන්නේ expedited shipping. ඊට පස්සේ Wonder World අහලා තියෙනවා direct shipping වලදී ඔක්කොම මේ ඔක්ක ගලපන්නේ කොහොමද resend කරන්න එකත් අපේ cost එක යනවා නෙවෙයි. මේකේ තියෙන්නේ මගේ පෙර ඊයේ දාපු වීඩියෝ එකට how to handle open case කියලා එකේ කොහොමද මම කස්ටමර් කෙනෙක් handle කරපු එක eBay එකෙන් මම කොහොමද refund එක ගත්තේ කියන එක. ඉතින් මෙතනදී කරන්න තියෙන එකම දේ මේ වගේ case එක direct shipping කරනකොට අනිවාර්යයෙන්ම item එක යවනවා නම් register post යවන්න. register post යවනවා නම් පේනවා item එක delete වුණාද නැද්ද කියලා. අපිට ඒක අනිවාර්යයෙන්ම track කරගන්න පුළුවන්. ඉතින් ඒ අවස්ථාවවලදී customer ට හොරු බොරු කරන්න බෑ. හැබැයි item එක damage වෙලා මොන හරි තිබ්බොත් ඒක අපිට අනිවාර්යයෙන්ම මේ සම්බන්ධව refund එකක් දෙන්න වෙනවා. ඒක අපේ මේ වගකීම. හැබැයි item එක ආවේ නැහැ කියලා refund ඉල්ලනවා. මගේ මේ වීඩියෝ එකේ තියෙන තේ හා සම්බන්ධව ආවේ නැහැ කියලා direct shipping item එකක් කරනවා නම් අපිට අනිවාර්යයෙන්ම දෙන්න වෙනවා. මොකද ඔයා tracking update කරලා නැත්තම්. ඒක කාටවත් පුත් කියන්න බෑ. එතකොට ස්කෑමර් කෙනෙක් හෝ වේවා ස්කෑමර් කෙනෙක් නොවේ හෝ වේවා ඒ අනිවාර්යයෙන්ම යාට ඒක මේ දෙන්න වෙනවා අපිට මේ කියන්නේ කිසිම විවාදයක් නැහැ. මොකද අපිට නැවතේ මේ මොනවාද රිෆන්ඩ් ඔප්ෂන් එක යන නිසා. රීසෙන්ඩ් කරන්නත් වෙනවා. ඉතින් ඔයායි කස්ටමර් කැමති වුණොත් ඔයාලට නැවත ගෙවාගෙන යන්න වෙනවා. ඉතින් ඩිරෙක්ට් ෂිපින් වල රීසෙන්ඩ් කරනට වඩා හොඳයි රිෆන්ඩ් එකක් දෙන එක. ඔයාගේ ප්‍රයිම් කස්ටමර් කෙනෙක් නම් හොඳ කෙනෙක් නම් එහෙම කරන්න. ඉතින් මුකුත් ඔය ප්‍රශ්නයක් ගැටලුවක් නැහැ. ඔයා රෙජිස්ටර් පෝස්ට් යවුවා. right ඊට පස්සේ info collection user අහලා දෙනවා මෙහෙම table එකක් දාද්දී උඩින් free shipping කියලා තියෙන එකට ටික් එක නොදා ඉන්න ඕනේ නේද? අනිවාර්යයෙන්ම නොදා ඉන්න ඕන. ඒ කියන්නේ shipping table එකක් හදද්දී free shipping කියන ටික් එක එන්නේ ඇමරිකාවට විතරයි. ඒ කියන්නේ america.com site එක කරනවා ඇමරිකාවට, UK කරනවා UK, වෙන ස්පේන් කරනවා ස්පේන්. ඒ රටට අදාළ site එකේ තමයි අපිට free shipping ටික් එක දාන්න තියෙන්නේ. අනිත් ඒවට තියෙන්නේ අපිට 0.00 කියලා international shipping වලට දාන්න. එතකොට එතනටත් දාලා ඇමරිකා කියන තැනට අනිවාර්යයෙන් free shipping දෙන්න පුළුවන් තරම්. ඒක අපිට create කරන්න බෑ table එකක් මේ ඔය ඇමරිකාවේ ඇතුළේම නම්. නැත්තම් ඔයාලට ඇමරිකාව ඇතුලේ මේ දාන්න පුළුවන් එක මේ මොනවාද මේ ඒගොල්ලන්ගේ තියෙන states වලට දාන්න option එකක් තියෙනවා. මෙතනදී එතකොට ඔයා cost එක දාන්න ඕන. අපි ඇමරිකා එක කියන එකට ටික් එක දැම්ම කියමුකෝ free shipping කියලා. ඒතර අනිත් රටවල් වලටත් ඔයාලා free shipping කියන 0.0 දාලා මේ විදිහට table එකක් හදන්න පුළුවන්. එතකොට ඒ අදාළ රටින් log වුණොත් පෙන්නනවා මේ රටට ගාණක් යනවා කියලා shipping වලට. එතකොට ඔයාලට ගැටලුවක් නැහැ. ඔයා free shipping කියන එක nominate කරපු රටවල් ටික තියෙනවා. cost එක යන ඒවට ඔයා table එකක් හදලා තියෙනවා. මේ දෙක පටල ගන්න එපා. ඊට පස්සේ කුමාර
කුමාර දසන් මගේ Q&A session එකේම තිබ්බ වීඩියෝ එකකින් අහලා තියෙන්නේ AliExpress එකෙන් tracking දෙන්නේ නැහැ කියලා පෙන්නන item එක list කරද්දී eBay එකට tracking දාන්නේ කොහොමද? AliExpress එකෙන් tracking දෙන්නේ නැහැ කියලා නෑ අනිවාර්යයෙන්ම දෙනවා. මේක නම් මම කතා කරලා තියෙනවා. චීන ඇතුළේදී track වෙනවා ඕනම item එකක්. එතනින් එහාට ගියොත් තමයි track වෙන්නේ නැත්තේ. ඔයා දෙන්නේ එතකොට දෙනවා නම් මේ ඔයාගේ shipping method එක economy shipping වෙන්න ඕන 11 to 35 business days China Hong Kong Taiwan කියන තැනට. ඊට පස්සේ tracking දෙද්දී ඒ tracking name එක තියෙනවා ඒ carrier එකේ tracking name එක හොයාගන්න බැහැ නම් tracking ගැන තියෙන videos 3-4ක් විතර තියෙනවා මගේ playlist එකක් තියෙනවා ඒකට ගිහිල්ලා බලන්න ඒකේ options තියෙනවා හොයන විදි ගොඩක් තියෙන options ගොඩක් කටිය දන්නවත් එක්ක ඉතින් එතනට ගිහිල්ලා බලන්න refer කරන්න එතකොට ඔයාලට හොයාගන්න පුළුවන් වෙයි හරියටම tracking company එක මොකද්ද tracking carrier එක මොකද්ද කියලා right ඊට පස්සේ අන්තිමට තියෙනවා රූකඩය තාලා තියෙනවා eBay store එකක් ගත්තොත් අපිට suspend වෙන්නේ නැතුව වැඩේ කරන් යන්න පුළුවන්ද මේ ගොඩක් අහන ප්‍රශ්න නිසා තමයි ගත්තේ eBay store එකක් ගන්නවා කියන්නේ ඔයා කිසිම මේ ලිහිලක් බුරුලක් දෙන්නේ නැහැ eBay එකෙන් අපි කතා කරන භාෂාවෙන් කියනවනම් ඔයා වැරද්දක් කරොත් අනිවාර්යයෙන්ම ඔයාව අල්ල ගන්නවා ඒ කියන්නේ policy violation කරන්න බෑ eBay store එකක් තිබ්බා හෝ නැත eBay store එකක් ගන්න එකෙන් අපිට වාසියක් විදියට වෙන්නේ අපිට ගොඩක් දේවල් කරගන්න පුළුවන් මේ store එකකින් අපිට auctions run මේ sale event run කරගන්න පුළුවන් one to one offers දෙන්න පුළුවන් discounts දෙන්න පුළුවන් ඒ වගේ suspend වෙන්නේ නැතුව වැඩ කරගන්න යන එක eBay store එකක් ගන්න එකෙන් වාසියක් නෙමෙයි eBay store එක ගත්තම නැත suspend වෙනවා මේ ගොඩක් අහන නිසා තමයි මම මේ වීඩියෝ එකට ඇතුළත් කරේ ඉතින් මේක බලන කෙනෙක් වුණත් තව කෙනෙක් ප්‍රශ්නයක් අහුවොත් කියන්න නෑ suspend වුණොත් අනිවාර්යයෙන් suspend වෙනවා store එක ගත්තම නැත එතකොට එයාට මේ information එක පැහැදිලිව ලබා ගන්න පුළුවන් වෙයි. right හිතනවා මේ 7.0 වීඩියෝ එකෙනුත් information ටික ලැබෙන්නේ නැති කියලා ඔයගලන්ට දන්න නැති දේවල් තව ප්‍රශ්න යොමු කරලා තියන්නේ එතකොට මාට reach කරන්න බැරි තියෙන ඒවා තමයි මම අරගෙන කතා කරන්න ඔයගලන් එක්ක බෙදාගන්නේ හැමදාම හැම වීඩියෝ එකම අන්තිමට තියෙන්නේ the more you ask the more you learn මේක අහුවොත් තමයි ඔයාට ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ ඔයා තව grow වෙන්නේ තව කෙනෙක්ව grow කරන්නත් ඔයා උදව් වෙනවා ප්‍රශ්නයක් අහලා ඒකෙන් මම කරන්නේත් ලොකු දෙයක් ඔයා කරන්නේත් ලොකු දෙයක් අපි හැමෝටම උදව් කරගෙන අපි ඔක්කොම grow වෙමු එතකොට හොඳ knowledge එකක් තියෙන කට්ටියක් බිහි වෙයි replica කට්ටියක් නැතුව නැත්නම් replicas copy කරන කට්ටිය copycat කට්ටිය තමයි බිහි වෙන්නේ ගොඩාක් channel එක follow කරන කට්ටියකින් group එක follow කරගෙන පේනවා ගොඩාක් ඒ තිබ්බ behaviors නැති වෙන කට්ටිය ඉතින් ඒක තමයි ඇත්තටම සතුටුයි විදිහට ඉන්න එක ගැන right එහෙනම් බොහොම ස්තුතියි good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ sister channel එක තියෙනවා epel hub ඒකත් subscribe කරන්න FB එක group එක තියෙනවා page එක තියෙනවා epel dropshipping hub ඒ කියන්නේ informations තියෙනවා description එකේ ඒවට join වෙලා ඔයාගේ දැනුම වර්ධනය කරගෙන complete dropshipper කෙනෙක් complete online seller කෙනෙක් වෙන්න භාගයට කරන්න නැතුව all the very best bring model Sri Lanka happy selling